කොරෝනා එහෙමත් නැත්නම් COVID-19 කියන වෛරස් එක චීනයේ වුහාන් පළාතෙන් මුලින්ම වාර්තා වෙලා ඊට පස්සේ හොංකොං ක්‍රමක්‍රමයෙන් දකුණු කොරියාව ඉතාලිය වගේ රටවල් වලටත් සංක්‍රමණය වෙලා දැන් අපිට ශ්‍රී ලංකාවෙනොත් අවාසනාවන්ත විදිහට එක රෝගියෙක් වාර්තා වෙලා ඉන්නවා. දැනට ඔහු IDH රෝහලේ ප්‍රතිකාර ලබනවා. ඔහු සංචාරක මඟ පෙන්වන්නෙක් විදිහට වැඩ කරලා ඉතාලි ජාතිකයෝ පිරිසක් එක්ක යම්කිසි සංචාරයකට ගිය වෙලාවේ තමයි ඔහුටත් මේ ඉතාලි ජාතිකයන්ගෙන් වෙන්න ඇති මේ රෝගය බෝවුනේ කියලා සැක කරන අතර වාරයේදී මේ COVID-19 වෛරස් එක හින්දා ශ්‍රී ලංකාවේ පාසලුත් අප්‍රේල් මාසයේ 20 වෙනිදා වෙනකම්ම නිවාඩු දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මේ අතර වාරයේ මම සතියකට විතර උඩදී වීඩියෝ එකක් කළා මේ COVID-19 එහෙම නැත්නම් කොරෝනා වෛරස් එක පිළිබඳව මේකේ මරණ සංඛ්‍යාව කොච්චරද ඒ වගේම කොහොමද මේක ව්‍යාප්ත වෙන්නේ මොකද්ද මේ වෛරස් එකේ සුළමුල ඒ වගේම වෙබ් එකේ කියන කතාව මොනවද ඇනොනිමස් හැකර්ස්ලා මේ වෛරස් එක ගැන කිව්වේ මොනවද වගේ සම්පූර්ණ කරුණ අතුලත් කළා මම වීඩියෝ එකක් කළා. ඉතින් ඒ වීඩියෝ එක ඔයගොල්ලෝ මේ වෙද්දි බලලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන උඩින් වැටෙන YouTube කාඩ් එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න කොරෝනා වෛරස් එක ගැන දැනගන්න. ඉතින් අද මේ වීඩියෝ එක මම අරගෙන ආවේ කොරෝනා වෛරස් එක ගැන කතා කරන්න නෙමෙයි. ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මගෙන් ප්‍රශ්න කරලා තිබ්බා. විශේෂයෙන්ම මගේ ඔන්ලයින් කෝස් එකට ජොයින් වෙච්ච ගොඩක් අය මම මේ දවස්වල කෝස් එකක් ලොන්ච් කරලා තියෙනවා. ශ්‍රී ලංකාවේ ඇතුලේ ඔන්ලයින් බිස්නස් එකක් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඒ ගැන විස්තර පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් දැනගන්න පුළුවන්. ඉතින් මේ කෝස් එකට ජොයින් වෙච්ච අය වගේම ජොයින් නොවිච්ච අය ගොඩක් අය මගේ වීඩියෝස් වල කමෙන්ට් කරලා තිබුණා ශ්‍රී ලංකාවට මේ දවස්වල චීනයෙන් එහෙම නැත්නම් හොංකොං වලින් භාණ්ඩ ආනයනය කරන එක කරන්න පුළුවන්ද ඒක ආරක්ෂිතද කියලා. ඉතින් අන්න ඒකට උත්තරයක් දෙන්න තමයි අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලන්ගේ පළවෙනි ප්‍රශ්නට උත්තරයක් දුන්නොත් ඒ කියන්නේ ශ්‍රී ලංකාවට මේ දවස්වල භාණ්ඩ ගෙන්නන්න පුළුවන්ද චීනයෙන් එහෙම නැත්නම් හොංකොං වලින් එහෙම නැත්නම් මේ වෛරසය ආසාදනය වෙලා කියන සලකන රටවලින් ශ්‍රී ලංකාවට භාණ්ඩ ගෙන්නන්න පුළුවන්ද කියලා අහුවොත් ඒකට දෙන්න තියෙන උත්තරය තමයි ඔව්. ඉතින් මේ තියෙන්නේ මට චීනයෙන් ඊයේ දවසේදී හම්බෙච්ච පාර්සලයක්. ඊයේ තමයි මේක අපේ ගෙදරට ආවේ. ඒ වගේම මෙතන තියෙන්නේ මට DHL හරහා මම චීනයෙන්ම ඕඩර් කරපු පාර්සල් එකක්. ඉතින් මේ පාර්සල් එක ශ්‍රී ලංකාවේ කස්ටම් එකේදී නතර වුණාට පස්සේ DHL එකෙන් ඒක රිලීස් කරගෙන කූඹියෝ ඩිලිවරි එකට බාර දීලා තිබ්බා. ඒගොල්ලෝ මට මේක ගිය සතියේ ගෙදරටම ගෙනත් දීලා ගියා. ඉතින් එතකොට දැන් ඔයගොල්ලෝ දන්නවා ශ්‍රී ලංකාවට භාණ්ඩ ගෙන්නන්න පුළුවන්. හැබැයි මම දන්නවා ඔයගොල්ලන්ගේ ඊළඟ ප්‍රශ්නේ තමයි මේක. මෙහෙම භාණ්ඩ ගෙන්නන එක ආරක්ෂිතද? ඒකට මම උත්තරයක් දෙන්න යන්නේ. අපි ඒකට උත්තරයක් කියලා බලමු. ඉතින් මෙතනදී මේකට උත්තරයක් ගන්න ඕන නම් ඔයාලට ලේසියෙන් උත්තරය ගන්න පුළුවන්. ඔයා යන්න YouTube එකට ගිහිල්ලා සර්ච් කරන්න කොරෝනා වෛරස් කියලා. ඉතින් මෙතනින් කොරෝනා වෛරස් කියලා ඔයා මොන විදියට සර්ච් කළත් ඔයාලට කොරෝනා වෛරස් ගැන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මම කරපු වීඩියෝ එක තියෙනවා කොරෝනා වෛරස් එක ගැන සිංහලෙන්ම. ඉතින් මෙතන කොරෝනා වෛරස් disease COVID-19 WHO කියලා උඩින්ම ලින්ක් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලින්ක් එක තියෙන්නේ මේ කොරෝනා වෛරස් එක සම්බන්ධයෙන් World Health Organization එකෙන් කරන විශේෂ නිවේදන ඔක්කොම මේකේ තියෙනවා. ඉතින් මේක ක්ලික් කරපු ගමන් ඔයාව අරගෙන යනවා World Health Organization එකේ වෙබ්සයිට් එකට. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාට පල්ලටම ගියාම බලා ගන්න පුළුවන් your questions answered කියලා තියෙනවා. protect yourself, travel advice වගේ ගොඩක් links තියෙනවා. ඉතින් මම මෙතනින් අදාළ එකට විතරක් යන්නම්. your questions answered කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ප්‍රශ්න ගොඩක් තියෙනවා what is coronavirus වගේ. ඉතින් මේක ටිකක් පල්ලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා is it safe to receive a package from any area where COVID-19 has been reported කියලා. ඒ කියන්නේ චීනය වගේ මේ COVID-19 report වෙච්ච ඒරියා එකකින් මම මේකක් ගෙනාගත්තට කමක් නැද්ද? පැකේජ් එකක් ගෙනගත්තට කමක් නැද්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නේදී මම සම්පූර්ණ විස්තරය කරන්න යන්නේ නැහැ. මෙතන බොහොම සරලව yes the likelihood from infected person contaminating commercial goods is low. ඒ කියන්නේ මේ වෛරස් එක ආසාදනය වෙච්ච පුද්ගලයෙක් මේ good අතපත ගන්න එහෙම නැත්නම් මේ භාණ්ඩ අතපත ගන්න තියෙන අවදානමත් අඩුයි. ඒ වගේම මේ වෛරස් එකත් මේවා මේකේ උඩ what is corona virus සහ corona virus එකේ විස්තර ගැන කතා කරන්න ගියොත් ඒකේ තියෙනවා මේ වෛරස් එකේ ජීව කාලය වෙන්නේ පැය 12ක් වගේ. ඉතින් පැය 12කට වඩා අනිවාර්යයෙන්ම යනවා චීනයේ ඉඳලා මේ පැකේජ් එකක් අපිට එන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ පැකේජ් එකකට ඇතුලේ වෛරස් එකට සර්වයිව් වෙලා එන්නත් බෑ. වගේම පැය 12කට වඩා එන හින්දා එහෙම මොනියම් ආකාරයකින් වෛරස් එක මේක ඇතුලේ තිබුණත් ඒ වෛරස් එක පැය 12කට වඩා යන හින්දා ශ්‍රී ලංකාවේ අපේ අතට හම්බ වෙන්න අනිවාර්යයෙන්ම මේ වෛරස් එක පැකේජ් එකක් මගින් අපිට එන්නේ නැහැ කියලා WHO එකෙන් තහවුරු කරලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට බය නැතුව චීනයෙන් එහෙම නැත්නම්
වෙබ්සයිට්ස් වලින් ඒ කියන්නේ Alibaba, AliExpress එහෙම නැත්නම් Banggood, eBay වගේ ඕනි වෙබ්සයිට් එකකින් භාණ්ඩයක් ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා ශ්‍රී ලංකාවට චීනය එහෙම නැත්නම් වෙනත් රටකින් AliExpress එකෙන්, eBay එකෙන්, Banggood එකෙන් බඩු ගෙන්නන එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඔයාගේ සෞඛ්‍යයට එහෙම නැත්නම් ආරක්ෂාවටත් මෙහෙම බඩු ගෙන්නන එකෙන් බලපෑමක් වෙන්නේ නැහැ කියලා. හැබැයි මෙන්න මේ දේ කියන්න ඕනේ ඔයා මේ විදියට භාණ්ඩ ඕඩර් කළාට පස්සේ AliExpress එකෙන් වෙන්දට සාමාන්‍යයෙන් දවස් 15ක් විතරින් හම්බ වෙනවා. Alibaba එකේ express shipping දාලා ගෙන්න ගත්තොත් දවස් 3න් 4න් 5න් වගේ වට ගෙදරට හම්බ වෙන එකේ යම්කිසි ප්‍රමාදයක් නම් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සර වගේ AliExpress එකෙන් මේ දවස්වල පෙන්වන්නේ නැහැ දවස් 3කින් අනිවාර්යෙන් ship කරනවා, දවස් 2කින් අනිවාර්යෙන් ship කරනවා කියලා. ඒගොල්ලෝ කියනවා මෙන්න මෙහෙම තත්ත්වයක් තියෙන හින්දා මේක shipment එක පරක්කු වෙන්න පුළුවන් කියලා. හැබැයි ඔයාලට සුපුරුදු විදියටම තාමත් AliExpress එකෙන් ඕඩර් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි eBay, Alibaba වල තත්ත්වෙත් Alibaba එකේ දවස් සෙලර්ත් එක්ක කතා කළොත් සෙලර් කියනවා මම හරිනම් මේක 17 වෙනිදා වෙන්ද ship කරන්න ඕනේ. හැබැයි මට 17 වෙනිදා ship කරගන්න බැරි වෙයි මේ තියෙන තත්ත්වෙ හින්දා. ඒකින්ද මම අනිවාර්යයෙන්ම 20 වෙනිදා වෙද්දි ship කරන්නම් වගේ කාරණා කියනවා වගේ අතරමැද shipment එකේදී යම් කිසි ප්‍රමාදයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම එහෙම කියන්නේ මොකද? මගේ දැනටත් orders 4ක් 5ක් විතර දැනට සති 2කට විතර කලින් කරපුවා හරිනම් ඒවා මේ වෙද්දි එන්න ඕනේ. මම මේ හැම එකේම express shipping වලට මුදල් ගෙවලා තිබුණත් ඒවා මේ වෙද්දිත් ප්‍රමාද වෙලා තියෙනවා. සමහර ඒවා ඊයේ ශ්‍රී ලංකාවට හම්බුණා කියලා මට ට්‍රැකින් වල පෙන්නනවා. ඒකින්ද යම් කිසි ප්‍රමාදයක් සිද්ධ වෙන්න පුළුවන් මේ තත්ත්වෙ හින්දා. ඒකින්ද ඒක ඕගොල්ලන්ට accept කරන්න වෙනවා. ඒකින්ද ප්‍රමාද වුණා කියලා ඔයාට එකපාරට ගිහලා eBay එකේ වගේ refund ඉල්ලන්න යන්න එපා. හැබැයි Alibaba සහ AliExpress එකේ නම් ඒ විදිහට එකපාරටම refund ඉල්ලන්න තියෙන පහසුකම ඒගොල්ලෝ පොඩ්ඩක් පස්සට දාලා තියෙනවා. ඔයා refund එකක් ඉල්ලන්න ගියොත් මේ estimated delivery එකට වඩා පරක්කුයි කියලා. ඔයාට Alibaba එකේ සහ AliExpress එකේ නම් කියනවා මේ corona virus එකේ හින්දා shipment එක පරක්කු වෙයි. ඒකින්ද ඒක පොඩ්ඩක් accept කරන්න තව දවස් මෙන්න මෙච්චරක් ඉවසලා ඉන්න ඔයාට සිද්ධ වෙයි කියලා. ඒ වගේම processing time එක වෙනතර දවස් 5ක් තිබිච්ච එකේ ඒගොල්ලෝ දවස් 20ක් විතර වෙනකන් exit කළා තියෙනවා හැම සෙලර් කෙනෙකුටම හම්බ වෙන විදියට. ඒකින්ද අවසාන වශයෙන් කියන්න තියෙන්නේ චීනයෙන් හොංකොං වලින් ඔයාට බඩු ගෙන්නන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය මුදලටම බඩු ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකෙන් ඔයාගේ සෞඛ්‍ය ආරක්ෂාවට කිසිම තර්ජනයක් වෙන්නේ නැහැ කියලා World Health Organization එකෙන් සහතික කරලා තියෙනවා. දෙවෙනි කාරණාව. තුන්වෙනි කාරණාව තමයි හැබැයි ඔයා චීනයෙන් හොංකොං වලින් බඩු ඉල්ලුවොත් ඔයාට සාමාන්‍යයෙන් වෙනදා ලැබෙන ඩෙලිවරි එකට වඩා යම්කිසි ප්‍රමාදයක් සිද්ධ වෙන්න පුළුවන් මේ කොරෝනා වෛරස් තත්ත්වයෙන් හින්දා. ඉතින් එනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් පල්ලෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම යාළුවොත් මේ තත්ත්වය ගැන දැනගන්න ඕන නම් යාළුවන්ටත් ඔයාට තිබිච්ච මේ ප්‍රශ්නම තිබුණා නම් කොරෝනා හින්දා බඩු ශ්‍රී ලංකාවට එයිද? ඒ කරා වෛරස් එක අපිට බෝ වේද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන share button එක ක්ලික් කරලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක මේ බටන් එක එකපාරක් ක්ලික් කරන්න. ඒ වගේම ඊට පැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරලා මේකේ all notification කියන එක enable කරගන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට ඒක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.